ආයිබෝවන් වෙඩින් ඇඩ්වයිස් YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔයත් 2026 අවුරුද්දේ වගේ ඩ්‍රීම් ඩේ එක වගේ වෙඩින් එක ගන්න හිතාගෙනද ඉන්නේ. එහෙම නැත්නම් වෙඩින් එක ගන්න දැන් තමයි සැලසුම් කරන්න පටන් අරගෙනද තියෙන්නේ. එහෙනම් මේ අවුරුද්දේ පළවෙනිම වීඩියෝ එක අපි අරගෙන ඉන්නේ ඔයා වෙනුවෙන්. මේ වීඩියෝ එකේදී අපි කතා කරනවා 2026 අවුරුද්දේදී වෙඩින් එක ගන්න බලාපොරොත්තුෙන් ඉන්න කපල්ස් වලට ඔයාලා විශේෂයෙන් අවධානය යොමු කරන්න ඕනේ කරුණු 5ක් පිළිබඳව. එහෙනම් වීඩියෝ එක බලමු. මතක ඇතුව channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න, මේ වීඩියෝ එක තව කෙනෙක්ට දකින්න share කරන්න. 2026 අවුරුද්දේදී ඔයාගේ වෙඩින් එක සැලසුම් කරද්දී ඔයා විශේෂයෙන් අවධානය යොමු කළ යුතු මූලික කරුණු පහ මොනවද කියලා තමයි මේ වීඩියෝ පටයෙන් අපි කතා කරන්නේ. ඒකෙදි අපි පළවෙනි කාරණාව විදිහට තෝරගත්තේ ඔයාගේ බජට් එක සහ cost planning කියන කාරණාව. cost එක plan කරන්නේ කොහොමද? ඔයාගේ බජට් එක හදාගන්නේ කොහොමද කියන කාරණාවට ඔයා මූලික අවබෝධයක්, මූලික අවධානයක් ලබා දෙන්න. මොකද ඒක ඔයා අවධානය දෙන්න ඕනේ ප්‍රධානම කාරණාවක්. බජට් එක සහ cost planning කියන එක තමයි ඔයාගේ වෙඩින් එකේ සමස්ත ක්‍රියාවලියම ඩිරෙක්ෂන් එක බවට පත් කරන, ඩ්‍රයිව් කරන සාධකයේ බවට පත් වෙනවා. ඉතින් ඔයා මේ බජට් එක හදද්දී ඔයා මේකට රියලිස්ටික් ෆිගර්ස් ඇඩ් කරගන්න, ඒ කියන්නේ ඔයාට අචීව් කරගන්න පුළුවන් දේවල්, ඔයාගේ එක්ස්පෙක්ටේෂන් එකට ඔයාට ගැලපෙන්න, ඒවත් එක්ක ඔයාට ඒවා, ඒ කියන්නේ ඇත්තටම ඒකට වෙන්ඩර්ස්ලා හොයාගන්න පුළුවන් තැන් එක්ක වෙන්ඩර්ස්ලා කියන මාකට් රේන්ජ් එකත් එක්ක එතකොට පොඩි ස්ටඩි එකක් කරලා ඒකට ගැලපෙන විදිහට ඔයා මේ බජට් එක හදන්න. එහෙම නැතු ඔයා මේ බජට් එකට අචීව් කරගන්න බැරි ෆිගර්ස් දාලා ඔයාව සතුටු කරගන්න බජට් එකක් හැදුවොත් වෙඩින් එක ප්ලෑන් කරගෙන යන ස්ටේජ් එකේදී ඔයා හිර වෙනවා. ගොඩක්ම වෙඩින් එකේ අන්තිම ලාස්ට් ස්ටේජ් එකට ආවට පස්සේ ඔයාට ඔයා ළඟ තියෙන ෆන්ඩ්ස් ටික මැනේජ් කරගන්න බැරි වෙනවා. ඒක හින්දා වෙඩින් එකේ පළවෙනි ස්ටෙප් එක විදිහට රියලිස්ටික් බජට් එකක් ඔයා හදාගන්න. ඒක ඔයාට ලොකු ශක්තියක් සහ ඔයාගේ වෙඩින් එක ප්ලෑන් කරද්දී ඔයාට ඒක ඉතාම ලේසි කාරණාවක් බවට පත් වෙනවා. ඉතින් මේ බජට් එක හදද්දී ඔයා ප්‍රයොරිටයිස් කරන්න, ඔයාට වැඩිපුර අවධානය දෙන්න ඕනේ මොන ඒරියාස් වලටද, වැඩිපුර ඔයාට වේට් කරන්න ඕනේ, වැඩි බර තැබීමක් තියන්න ඕනේ මොනවටද, ඒවට වැඩිපුර බජට් එකක් ඇලොකේට් කරන්න. ඔයා මුලින්ම ප්‍රයොරිටිස් හඳුනා ගන්න. ප්‍රයොරිටිස් වලට මේ කොස්ට් එක මුලින්ම ඇලොකේට් කරන්න. එතකොට ඔයාට ඔයාගේ බජට් එක මැනේජ් කරගන්න ලේසි වෙනවා. ඊළඟ කාරණාව තමයි දැන් අවුරුද්දේ තාම මුලනේ ඉන්නේ. අවුරුද්දේ අගට යද්දි සමහරක් වෙලාවට ප්‍රයිසස් වල වෙනස්කම් වෙන්න පුළුවන්. ඒක හින්දා 100ට 5ක 10ක පොඩි බෆර් එකක් මේ බජට් එක ඇතුලේ තියන්න. ඒ වගේ චේන්ජස් වලට, එහෙමත් නැත්නම් අන්එක්ස්පෙක්ටඩ් මොනවා හරි ඔයාට choices වෙන්න පුළුවන්, මොනවා හරි expenses වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් වලට ඔයාගේ බජට් එක ඇතුලේ 100ට 5ක 10ක පොඩි බෆර් එකක් තියාගෙන යන්න. එතකොට ඔයා මේක ඇතුලේ, මේ process එක ඇතුලේ කොතනකවත් විශේෂයෙන් surprise වෙන්නේ නැහැ. හරි. දෙවෙනි කාරණාව තමයි guest list and venue කියලා කියන්නේ. මේක ඔයාට ඇත්තටම වගේ බජට් එකටත් බලපෑමක් හේතු කරනවා ඔයාගේ ගෙස් ලිස්ට් එක. එතකොට අපි හිතනවා 100කින් 150කින් අපිට ගෙස් කවුන්ට් එකකට අපි යන්නේ කියලා. හැබැයි ඔයාට ඉන්වයිට් කරන ගෙස්ලාගේ ලිස්ට් එක හදාගෙන යද්දී ඔයාට තේරෙනවා මෙයාව අයින් කරන්නත් බෑ, මෙයාව අයින් කරන්නත් බෑ, අපිට මේකෙන් ප්‍රමාණවත් නෑ, අපිට තව යන්න වෙනවද, මෙන්න මේ කියන කාරණාව. ඒකින්ද වෙඩින් එකේ මැද්දට ඇවිල්ලා හරි වෙඩින් එකේ අවසානයේට හරි ඔයා ඉන්වයිට් කරන ගෙස්ලාගේ ලිස්ට් එක හදන්න බලාගෙන ඉන්න එපා. වෙඩින් එකේ ප්ලෑනින් පටන් ගන්න තැනම ඔයා ගෙස් ලිස්ට් එකක් ඩ්‍රාෆ්ට් කරන්න. ඒ ඩ්‍රාෆ්ට් එක එක්ක ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන්. කොච්චර ගෙස්ලා පිරිසකටද මම වෙඩින් එක ප්ලෑන් කරන්නේ, කොච්චර ගෙස්ලා පිරිසක් එක්කද මම මේ ගමන ඉස්සරහට යන්නේ කියලා. එතකොට ඒකත් එක්ක ඔයාට පුළුවන් ඒකට ගැළපෙන විදිහට වෙනියු එකක් සිලෙක්ට් කරගන්න. දැන් උදාහරණයක් විදිහට අපිට ප්‍රායෝගිකව හම්බෙලා තියෙනවා සමහර කපල්ස් එනවා, ඒගොල්ලෝ 150කට ප්ලෑන් කරන්නේ. හැබැයි එයාලට හෝල් එක බුක් කරන්න යන්නෙත් 150ට. හැබැයි එයාලට 200ක ක්‍රවුඩ් එකක් අන්තිමට දාන්න වෙනවා. එතකොට ඒ හෝල් එකේ කැපැසිටි තියෙන්නේ 160කට 70කට විතරයි උපරිම කැපැසිටි එක තියෙන්නේ. ඉතින් එහෙම වුණාම 200ක ක්‍රවුඩ් එක එතනට ගේන්න බෑ. එහෙම වුණොත් ඔයාගේ සම්පූර්ණ ක්‍රවුඩ් එකම හිර කරලා පැක් කරලා ඒක not nice. ඉතින් ඒක හින්දා ඔයා මුලින්ම ප්ලෑන් කරන්න ඔයාගේ කේස් කවුන්ට් එක ඔයා කීයකටද යන්නේ කියලා. ඒකට ගැළපෙන විදිහට පුංචි බෆර් එකක් තියලා හරි කමක් නැහැ. ඒකට ගැළපෙන විදිහට ඔයා වෙනියු එක සිලෙක්ට් කරගන්න. එහෙම නැත්නම් වෙනියු එක සිලෙක්ට් කරලා ඒකට ගෙස්ලා මැච් කරන්න යනවට වඩා. මොකද ඔය හැම හෝල් එකකම තියෙනවා මැක්සිමම් ලිමිට් එකක්. අපර් ලිමිට් එකක් තියෙනවා. එතකොට ඔයාට යන්න පුළුවන් උපරිමය, හෝල් එකේ උපරිමයට වඩා යන්න බෑ. ඉතින් ඒක හින්දා මෙන්න මේ ගෙස් ලිස්ට් එක, ගෙස් කවුන්ට් එක හරියට සකස් කරගන්න එක වැදගත් වෙනවා. ඉතින් ඒකින්ද මේ කවුන්ට් එක ඔයා පුළුවන් ඉක්මනට ඩිසයිඩ් කරන්න. ඊට පස්සේ ඔයා වෙනියු එකක් සිලෙක්ට් කරන්න, ඒකට ගැළපෙන විදිහට. සහ ඒ වෙනියු එක ඔයාට පුළුවන් ඉක්මනට ඔයා මුලින්ම වෙනියු එක බුක් කරන වැඩේ කරන්න. මොකද වෙනියු එකක් කියලා කියන්නේ එකයි තියෙන්නේ. ඔයාට ඒක නැති වුණොත් ඒ જાතියේ තව එකක් නැහැ.
ඒක වෙනුවට වෙන එකකට තමයි යන්න වෙන්නේ. ඔයාගේ ෆස්ට් චොයිස් එකම ඔයාට අවශ්‍ය නම් ඉක්මනට වෙනියු එකේ බුකින් එක දාන්න. ඒක තමයි දෙවෙනි ටිප් එක අපි ඔයත් එක්ක ෂෙයා කරන්නේ. තුන්වෙනි කාරණාව තමයි වෙඩින් එකේ විෂන්, තීම් and ස්ටයිල් කියන එක ඩිසයිඩ් කරන්න. දැන් අද වෙද්දි ගොඩක් වෙලාවට ඔයා දන්නවා මේ ටයිම් එකත් එක්ක වෙඩින් ගන්න ස්ටයිල් එක වෙනස් වෙනවා. වෙඩින් ගන්න ස්ටයිල් එක වෙනස් වෙනවා කියලා කියන්නේ සමහරක් අය මේක ෆෝමල් ෆන්ක්ෂන් එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ට්‍රැඩිෂනල් එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ටිකක් වෙස්ටර්න් ට්‍රැඩිෂනල් මික්ස් එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් බොහොම චාම් විදියට යන නියුට්‍රල් වෙඩින් එකක් වෙන්නත් පුළුවන්. ඔයාට කැමති මෙන්න මේකෙන් කොයි විදිහටද? සමහරක් වෙලාවට ඇරබික් තීම් එකකට වෙඩින්ස් වෙනවා අද වෙද්දි. අද ගොඩක් වෙලාවට මේක වයිඩ්ලි ලෝකයේත් එක්ක ඕපන් වෙලානේ තියෙන්නේ. ඒක හින්දා මේකෙන් අපි ලෝකයේ තියෙන දේවල් අපි අපේ වෙඩින්ස් ඇතුළට ගන්නවා. අර ෆුලි ට්‍රැඩිෂනල්ම විදිහට ගන්න වෙඩින්ස්වත් ඒ වගේ අපි වෙඩින්ස් වලට දැන් යන්නේ නැහැ. ඉතින් ඒක හින්දා ඔයා මුලින්ම ඩිසයිඩ් කරගන්න ඔයා මොන වගේ තැනක්ද මොන වගේ තීම් එකකටද යන්න කියලා. මොකද ඒ තීම් එකත් එක්ක ඔයාගේ යන හොටෙල් එක මෙන්න මේ හැම දෙයක්ම ඔයාගේ සිලෙක්ෂන් හැම දෙයක්ම ඉස්සරහට ලින්ක් කරගත්තොත් ඔයාට අන්තිමට පසුද වෙන්නේ නැහැ. එහෙම නැත්නම් සමහරක් වෙලාවට වෙනවා ඔයාගේ තීම් එක තියෙන එක තැනකදී හැබැයි එක තැනක හැබැයි ඔයා සිලෙක්ට් කරලා තියෙන වෙන්ඩර්ස්ලා සිලෙක්ට් කරලා දාලා තියෙන බුකින්ස් තියෙන්නේ වෙන තැනක ඔයාට තීම් එකයි මේ දෙක මැච් කරගන්න බැරි කමක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා ඔයාගේ විෂන් එක හරියට තීරණය කරන්න. ඊට පස්සේ ඔයාගේ කලර්ස් කොහොමද යන්නේ කියන එකට ඔයා අයිඩියා එකක් තියාගන්න. ඊට පස්සේ මූඩ් බෝඩ් එකක් හදාගන්න. මූඩ් බෝඩ් එකක් හදනවා කියලා කියන්නේ ඔයා සර්ච් කරද්දී සෝෂල් මීඩියා වල එහෙම නැත්නම් Pinterest එකට ගිහිල්ලා ඉන්ටර්නෙට් එකකින් ඔයා දකිද්දි ඔයාට ආස හිතෙන දේවල් එක තැනකට ගන්න. එතකොට ඔයා සිලෙක්ෂන් දාද්දී වෙන්ඩර්ස්ලාත් එක්ක කතා කරද්දී ඔයාගේ choice එක මොකක්ද කියලා එයාලත් එක්ක කමියුනිකේට් කරගන්න පුළුවන්. තොර ඔයා ආස දේ යාලට කියන්න පුළුවන්. ඒකින්ද අනිවාර්යෙන් ඔයා මෙන්න මේ විෂන් එක ඇතුලේ ඔයාගේ මූඩ් බෝඩ් එකක් හදන්න. ඔයා අඳින කැමති සාරික කොහොමද, ඩෙකරේෂන් වලට ඔයා ආස දේවල් කොහොමද තියෙන්නේ, ඔයා කැමති කලර්ස් මොනවද තියෙන්නේ, ඉන්විටේෂන් කාඩ් එකට ඔයා මොනවද ආස, මෙන්න මේ හැම එකක්ම ඔයාගේ රෙෆරන්ස් එකක් විදියට ඔයාට එතකොට ඉදිරිපත් කරන්න හැකියාවක් තියෙනවා. හතරවෙනි කාරණාව තමයි ටයිම්ලයින් සහ කෝඩිනේෂන් කියලා කියන්නේ. මේක වෙඩින් එක ඉතාම වැදගත් දෙයක්. මොකද මේ වීඩියෝ එක බලන තැනක මේ බලන අය ඉන්න පුළුවන්. සමහරක් වෙලාවට ඔයා ජොබ් එකක් කරනවා වෙන්න පුළුවන්. ඔයා ලංකාවෙන් පිට වෙන්න පුළුවන්. සමහරක් වෙලට ඔයා තනියෙන් එක පාර්ට්නර් කෙනෙක්ට විතරක් මේක තනියෙන් කරගන්න වෙනවා පුළුවන්. නැත්තම් මේකේ අම්මලා ඉන්න පුළුවන්. එයාලට ලොකු අවබෝධයක් නැහැ. ඒ වැඩත් එක්ක කරගන්නදි. එතකොට ඒගොල්ලෝ ඒ වැඩ ටික ප්ලෑන් කරගෙන යද්දි ළමයිත් එක්ක දුව පුතත් එක්ක ඒගොල්ලෝ රට ඉන්න හින්දා කමියුනිකේට් කරගන්න ප්‍රශ්න ඇති වෙනවා වෙන්න පුළුවන්. මේ වගේ ගොඩක් ඩිෆිකල්ටිස් තියෙනවා. ඉතින් ඇත්තටම වෙඩින් ප්ලෑනර්ස්ලා විදියට අපිව හයර් කරන්නේ අන්නේ ඩිෆිකල්ටිස් වලට උත්තරයක් විදියට. ඉතින් ඔයා තනියෙන් වෙඩින් එක ප්ලෑන් කරගන්න වන්නම් අනිවාර්යෙන් හොඳ ටයිම් ලයින් එකක් හදාගන්න. ඒ කියන්නේ ජනවාරි මාසෙදී අපි මොනවද කරන්නේ? පෙබරවාරි මාසෙදී මොනවද කරන්නේ? මාර්තු මාසෙදී මොනවද කරන්නේ? එතකොට බියුටිෂියන් එක්ක ෆොටෝග්‍රැෆර්ත් එක්ක කතා කරලා ඒගොල්ලන්ට අවශ්‍ය රික්වයර්මන්ට් කොයි කාලෙදි වෙන්න ඕනේ. ඔයාගේ වෙඩින් එකට තියෙන ඩේට් එකත් එක්ක මේ ටයිම් ලයින් එක ඇතුලේ ඒ මාසවල ඒ මොනවද කරන්න ඕනේ වැඩ ටික කියලා හරියට බෙදා ගන්න. එහෙම නැත්නම් ඔයාගේ ඔළුව වටේ මේ ඔක්කොම දේවල් එකපාර කැරකෙන්න ගත්තොත් ඒක ඔයාට ලොකු ස්ට්‍රෙස් එකක් වෙනවා. හැබැයි ඔයා හරි ටයිම් ලයින් එකක් හදාගෙන ඒ ටයිම් ලයින් එක හරියට කෝඩිනේට් කරගෙන ගියොත් ඔයාට ස්ට්‍රෙස් එක අඩු කරගෙන මේ වැඩ ටික කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ප්ලෑනර්ස්ලා විදිහට අපි ෆලෝ කරන ටිප් එකක් ඔයාලත් එක්ක මේ විදිහට ෂෙයා කරගත්තා. පස්වෙනි කාරණාව තමයි reliable vendors and contract කියලා කියන්නේ. වෙඩින් එක ඔයාට ලස්සනටම කරන්න නම් ඔයාට හොඳ වෙන්ඩර්ස්ලා ටිකක් ඉන්න ඕනේ. සහ ඒ වෙන්ඩර්ස්ලා ඔෆර් කරන ඒ වෙන්ඩර්ස්ලා ඔෆර් කරන සර්විස් එකට එයාලගේ ඇග්‍රීමන්ට් එකේ මොනවද තියෙන ටර්ම් ඇන්ඩ් කන්ඩිෂන් මොනවද ඒගොල්ලෝ ඔයාට දෙන සර්විසස් මොනවද ඔයා ගෙවන ගානට පැකේජ් එකේ මොනවද ඉන්ක්ලූඩ් වෙන්නේ මොනවද ඉන්ක්ලූඩ් වෙන්නේ නැත්තේ කියන කාරණාව ඔයා හරියට කතා කරලා හරි කියවලා හරි ඒක හරියට අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න. සමහරක් වෙලා මම මේක කියන කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි මේ ෆීල්ඩ් එක එන්න ලොකු වෙනවා. එන්න ව්‍යාප්ත වේගන යද්දී මේ මං කියන්නේ හැමෝම ගැන නෙමෙයි. සමහරක් වෙලාවට සමහරක් වෙන්ඩර්ස්ලා ඉන්නවා. ඒගොල්ලෝ මේක ඇතුලේ ප්‍රොෆෙෂනල් විදිහට ප්ලේ කරන්නේ නැහැ. එහෙම වුණාම ඔයාට එක වෙලාවකදී හිතෙන්න පුළුවන් මම මෙයාට ඇඳුනාද මම මෙයාට අහු වුණාද කියන කාරණාව. ඒකින්ද හැමතිස්සෙම ඔයා වෙන්ඩර්ස්ලා සිලෙක්ට් කරගද්දී ප්‍රොෆෙෂනල්ස් වෙන්ඩර්ස්ලාට යන්න. හැමතිස්සෙම රිලයබල් වෙන්ඩර්ස්ලාත් එක්ක වැඩ කරන්න පටන් ගන්න. ඊට පස්සේ කොච්චර රිලයබල් වෙන්ඩර් කෙනෙක් වුණත් ඒ වෙන්ඩර්ගේ පැකේජස් තියෙනවනේ. දැන් අපි ඇත්තටම මේක පැකේජ් එකක් එක්ක සර්විස් එකක් දෙන්නේ. ඒ සර්විස් එක ඇතුලේ පැකේජ් එකක් තියෙනවා. ඒ පැකේජ් එකේ ලිමිටේෂන් තියෙනවා. මේ පැකේජ් එකට මේව තමයි දෙන්නේ කියලා. එතකොට ඔයා ඒක හරියට එයාත් එක්ක කතා කරන්න ඕනේ. නැතෝ ඔයා හිතේ තියාගෙන හිටියයි කියලා ඊට පස්සේ වෙන්ඩර්ගේ පැකේජ් එකේ තියෙන්නේ හිතේ තිබ්බ දෙන්නේ නෙමෙයි කියන එක ඔයාට පස්සේ ගැටුමක් ඇති කරගන්න තැනට ඇති වෙනවා නම් ඒක ප්‍රශ්නයක් වෙනවා.
ඉතින් ඒක හින්දා හරියට කතා කරන්න. මේ දේ තියෙනවද? මේ දේ නැද්ද? මේක අපි කොහොමද කරගන්නේ? අපි අපේ පැකේජ් වලට මේ දේවල් එනව නේද? මේක වෙන්නත් එක්ක ඔයා ඕපන්ලි කතා කරන්න. මොකද ඔයාට අයිතියක් තියෙනවා කතා කරන්න සහ වෙන්නත් කැමති වෙනවා. මොකද එයාගෙත් ඔයත් එක්ක කතා කරන තරමට ඔයාව තේරුම් ගන්න තරමට ඔය දෙන සමීප වෙන තරමටම මේ වැඩේ කරගෙන යන්න ලේසි. එතකොට හිත අමනාපකම් මගදී ගට්ටන මේ වගේ දේවල් ඇති වෙන්නේ නැහැ. කොච්චර හොඳ වෙන්න කෙනෙක් සිලෙක්ට් කරත් ඔය අන්ඩර්ස්ටෑන්ඩින් එක නැත්තම් ඇග්‍රීමන්ට් එකේ කොන්ට්‍රැක්ට් එකේ තියෙන පැකේජ් එකේ තියෙන දේවල් ගැන අයිඩියා එකක් නැත්තම් ඔය දෙන්න අතර විරසකයක් ඇති වෙන්න පුළුවන් ඕනෙම අවස්ථාවකදී. ඒක හින්දා ඔය කාරණාව පිළිබඳව හරි අවබෝධයෙන් කටයුතු කරන්න. ඉතින් ඔයා වෙඩින් එක 2026 අවුරුද්දේ ප්ලෑන් කරද්දි මෙන්න මේ කී පොයින්ට් 6ට මේක අවබෝධය අපි ගොඩක් දේවල් කතා කරලා දිනවා channel එක ඇතුලේ. ඒක අමතරව මේ 6ට මේ 5ට විශේෂ ફોකස් එකක් දීලා මේ වැඩ ටිකට ફોකස් එකක් දීලා ඔයාගේ වැඩ ටික ප්ලෑන් කරගන්න. ඔයාට අනිවාර්යෙන් මේ අවුරුද්දේ ලස්සන වෙඩින් එකක් ගන්න හැකියාව ලැබෙනවා. ඔයාට ස්ට්‍රෙස් එකත් අඩුවෙන් තියාගෙන ඔයාගේ වැඩ ටිකත් ලස්සනට කරලා එන ඈත් හැපි වෙන විදිහට ඔයාට මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වගේ තවත් වීඩියෝ පටයකින් අපි ලබන සතියේත් හමු වෙමු. ඊගෙන